Hello guys, welcome back to my channel. ඉතින් අද ඉතින් ප්ලේ කරන්න යන්නේ Anaconda full game play video එකක්. ඉතින් අද අරන් ආවේ. ඉතින් වැඩි විස්තර කතා කරනකොට අපි යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් ලෝඩ් වෙනවා. ඉතින් ඔන්න අකුරු සෙට් එකක් වෙනවා නම් මොකද්ද? ඉතින් ඒ තේරෙන්නේ නෑ ඉතින්. හරි. ඉස්සරහටම යමු වීඩියෝ එකෙන්. ඔන්න ආවා ගේම් එකට. දැන් මේකේ මේ උඩ තියෙනව නේද ඔන්න කොලයක් කඩදාසියක්. ඔන්න මම 10ක් හොයා ගන්න ඕනි. අම්මට පිට ඇනකොන්ඩා යකෝ. කොඩ ඈනියා. මට ඒකකින් ඇති වැඩක් නෑ. හරි එකක් හරි. දැන් තව හොයා ගන්න ඕනේ. අම්මට ඉතින් මෙන්න මෙතන තියෙනවා තුනක් මේ. ආ මොකදුන් තමයි ඉතින්. හරි දැන්ට මෙතන හතරක් රෙඩි නේ. ඔව් හතරක් හරි. ඉතින් වාටේ පිටාවේ සද්ද බද්ද ඇහෙන්නේ නැති වැඩිය ගණන් ගන්න එපා ඉතින්. ඔඩෝ දොර බලපංකෝ ගැහෙනවා. යන්න බෑ. ඇනකොන්ඩ ඇති කියලා මං හිතනවා. යන් බලන්න. ඇනකොන්ඩා නෑ නේද? උගේ සයිස් එක යකෝ උඹට දැකලා නෑනේ. හරි ඔන්න පහයි තව පහක් ඕනි. ඔන්න තව එකක් තියෙනවා. ගනින් එක ගත්තා. හෙලෝ අම්මට තිරි වෙන අර අතන ඉන්නවා යකෝ. දැක්කද මං හෙලෝ කිව්ව විතර එකක් ගෑ. ඔන්න ඔය තමයි යකෝ මගේ මැජික් බලේ. ඉතින් මැජික් එකක් තිබ්බත් එකයි නැතත් එකයි. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔක හැමදාම කියන්න බෑනේ. ඉතින් ගොඩක් අයත් ඒ ගේම් ප්ලේ වීඩියෝ වල ඉතින් ඔක කියනවා ඉතින්. ඉතින් මට හැමදාම ඉතින් මන්ත්‍ර ජප කරනවා වගේ ඉතින් ඔක කිය කිය තමයි වීඩියෝ ගන්න වෙන්නේ. ඉතින් ලයික් එකක් දාන්න වීඩියෝ එකට, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න, මොනවා හරි කමක් නෑ, දාලා බැනලා හරි කමක් නෑ. හරි මොන ටාගට් නෑ බලපංකෝ. තව හතරක් හොයාගත්තා නම් වැඩේ ගොඩ බං. ඇනකොන්ඩා ඉන්නවදෝ? ඔය ලයිට් කොහෙන්ද දන්නේ නෑ. අර අතන නැට්ට පේන ඇනකොන්ඩාගේ. අර ගමු ටක් ගාලා ගිහින්. මෙන්න මේක අරගමු. එතන හුලා යමන් ටක් ගාලා. පට්ට කළුවරයි යකෝ පේන්නේ නෑ මෙලෝ සංසාරේ. මෙතනත් නෑ. බලපංකෝ බාත්රූම් එකේ හැටි. ඇනකොන්ඩෙක්ට යන්නද යකෝ මේක හදලා තියෙන්නේ මිනිස්සුන්ට යන්නද? ඔන්න ඔය ප්‍රශ්නේ ඉතින් පහලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඉතින්. මෙතනට ආවා අපි ඉස්සෙල්ලානේ. යමන් පටක් ගාලා ක්ෂණික පටක් තව තුනයි හොයාගන්න තියෙන්නේ. තුන හොයාගත්ත කියන්නේ දොරෙන් පැන්න. ඉතින් ඔයාලා තම්නේල් එක දැකලා ඉතින් මේ වීඩියෝ එක බලන්න ආවේ ඉතින් වීඩියෝ ඉවර වෙද්දින් බලන්න ඕනේ. මට ඒක මුලින් ඉඳන් කියන්න බැරි වුණා. ඒක ගණන් ගන්න එපා. හරි. තව දෙකයි. ඒ දෙකත් ටක් ගාලා හොයාගමු. මෙතන එකක්වත් නෑ. හරි ඔන්න කිව්වා ඔතන හුලං. ඕකෙත් හුලං. හරි. මේකේ මුකුත් නෑ. ෂුවර් එක නම් මේක තියෙන්න ඕනේ තව කාමරයක. මෙන්න මේ කාමරේ ෂුවර් එක නම් තියෙන ඉතින් මගේ මැජික් බලයට එන්න ඉතින් මං කිව්වා. ඉතින් මගේ මැජික් ඉතින් විශ්වාස කරපන්. ඉතින් ගයිස් මගේ මැජික් බලය කොහොමද ඉතින් මං හරියටම කිව්වා. පැන්නෝ. මං ගිහින් එන්නම් බයි.